මේ මට වෙනදා දණහිස් ටකස් ටකස් ගානවා හිටියාම ඊළඟට මං ඉතින් එක එක දේවල් කරනවා මේ තාක් කරා. තෙල් බෙහෙත් එහෙම නොයෙකුත් දේවල් එක එක්කෙනාගෙන් ගෙන ගාන ගාන සැරේට කැක්කුමයි. දැන් ඔක්කොම නැවැත්තුවා. මේ නවත්තලා මේ පිටි එක බොන්න ගත්තා. පිටි එකෙන් තමයි මට ගුණයක් ආවේ. කොහොම වුණත් සතියක් වුණේ නෑ. දවස් 4ක් 5ක් වගේ වෙන්නේ. ඒක බිව්වට පස්සේ තමයි මට දැන් ගුණ ආවේ. අවුරුදු 10ක් විතර තිබුණු ආතරයිටිස් රෝගය 50ක් විතරම අඩුයි. මට ගුණ තියෙනවා කකුල් දෙකට. නමන්න එහෙම කියන්න පුළුවන්. අපේ ගෙදර තට්ටු දෙකනේ නිතරම පඩි පෙළ නගිනවා බහිනවා නගිනවා බල 25 සැරයක් විතර. ඉතින් මේකට ගුණ එනවා එහෙම. වෙනද දැන් තියෙනොයි වගේ නොයෙකුත් ඒවා. ඉතින් එක එක ඒවා මං මේ තාක් වෙනකන් කරලා ලක්ෂ ගාණක් විතර යට කරලා මේ තියෙන්නේ කකුල් දෙක වෙනුවෙන්. ඉතින් ඒකෙන් කිසි ප්‍රතිඵලයක් නෑ, ගුණයක් ආවේ නෑ. බටහිරද ආයුර්වේදද හැම එකම දාන සෙල්ලම් ඔක්කොම දාලා තියෙන්නේ කකුල් දෙකට. දැන් ඉතින් පිටි එක බීලා බලන්න ඕනේ කියලා මට නිකමට හිතුණා. මේකත් ඉතින් වෙනද දැන් තමයි කෝකටත් මේ විකුණ ගන්න කරන මේවයි කියලා. මම බීලා බැලුවා මට ගුණේ තියෙනවා කකුල් දෙකට. දණහිස් එහෙම නවන්න කියන්න දිගායන්න පුළුවන්. වේදනාවක් මුකුත් නෑ. හොඳයි පිටි එක 1000ක් වගේ රෙකමන්ඩ් කරන්න පුළුවන්.